Hello friends, welcome back to the another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ බීච් බගි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලා සැප දුක් කොහොමද? හොඳින් ඉන්නවා කියලා මා සිතනවා. ඉතින් ඔයාලා මේ දවස්වල අලුත් අවුරුද්දක් උදා වෙලා තියෙනවා. ඔයාලට සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් Happy New Year 2026. අපි මේක ප්ලේ කරමු. හරි ගයිස්, ඉතින් මේක මං පුංචි කාලේ ඉඳන් ආස ගේම් එකක්. මේක ඉතින් ප්ලේ කරන්න ලේසි, ගොඩක් අයට කැමති අයට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරන් ප්ලේ කරන්න. මොකද මේක ගොඩක් අය ප්ලේ කරන ගේම් එකක්. හරි ඉතින් ප්ලේ කරමු. දැන් මට තියෙන්නේ මේ හම්බෙන මොකද්ද විදින්න තියෙන එකේ ඔය කාර් ටිකක් ඉලක්ක කරලා විදින්න. එතකොට ඒ මිෂන් එක පාස්. ඒ වගේ මිෂන්ස් තියෙනවා. මං අද හිතන් ඉන්නේ මිෂන් 4 ප්ලේ කරන්න. ඔන්න දැන් එකක් හම්බුණා. අපි වෙඩි තියලා බලමු. හරි, එයා ඉවරයි. ඔන්න දැන් මිෂන් එක පාස්. හරි. දැන් ඉතින් ඔයාලට තියෙන්නේ ඔන්න දැන් රේස් එක පටන් ගත්තා ගයිස්. මේක ඉතින් හරිම ලේසි ගේම් එකක්. ඔයාලට පුළුවන් කැමති නම් ඔයාලට පුළුවන් කැමති නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ පහ ඔයාලට කැමති ගේම් එකක් සර්ච් කරන්න. දාන්න මං ඒ ටික ගේන්න බලන්නම්. මේ ඔයාලට කැමති ගේම් තියෙනවා නම් සර්ච් කරලා දාන්න. මං ඒ ටික පුළුවන් විදියට ගේන්නම්. ඉතින් මට මතක් කරන්නත් බැරි වුණා ෆ්‍රෙන්ඩ්ස්. මොකද්ද මං ඉතින් ඔය නිකන් තියෙන ලයික් බටන් එකනේ. ඕක බලන්න මොකද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, කුහක නොවී ඔය ලයික් බටන් එක ඔබලා දාන්න. හප්පච්චියේ මෙන්න වතුරේ. ඒක ආවන්නේ සැලෙන්නේ නෑ ගයිස්. අපි සැලෙනවා දුවට. හරි තාම ෆස්ට් මම. හරි අපි ප්ලේ කරන් යන්. ඉතින් ගයිස් මේක එක එක ඒවා තියෙන ෂීල්ඩ් එකක් තියෙනවා, පහර දෙන්න පුළුවන්. දැන් ආයෙත් ෂීල්ඩ් එකක් ආවා. හරි ඉතින් ඔන්න මම මේක දිනුවා. ඔන්න ඉතින් හෙලෝ දැක්කනේ කොල්ල ගැම්ම. පොඩ්ඩක් ලස්සනට අත වනලා ඉන්නවා. අන්න ඌ වගේ වෙයන් ගයිස්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා කැමති බස් ගේම්ස්ද, කාර් ගේම්ස්ද, හොරර් ගේම්ස්ද ඒව කමෙන්ට් කරන්න. ඔයාලා කමෙන්ට් කරන කැමති ගේම් එකක් මම ගේන්න බලන්නම්. වැඩි පිරිසකගේ ඒ කියන්නේ මට සබ්ස්ක්‍රයිබර්ස් ඉන්න විදියට මං ඒගොල්ලෝ ඉල්ලන ගේම්ස් ගේන්න බලන්නම්. ඒ වගේම ඉතින් ඔයගොල්ලොත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට මං වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට නොටිෆිකේෂන් වලින් පෙන්නනවා. හරි ඉතින් බං අයියෝ ගයිස් රෝං සයිඩ් නං යන්නේ මං. අඩෝ තෝ කවුද? ආවා මට ගහන්න. දාන් ආවා. තෝට මං අද දෙන්න. යමන් කොල්ල කඩාගෙන අද. පල්ලයන්කෝ පල්ලයන්කෝ අයියෝ යන්නේ යන් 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 ගයිස්. ටිකක් අමාරුයි මේ මිනිත් එක නෑ. යන් ඒක බලන්න. හරි ගයිස් ඉතින් ඔන්න ආව නම් පාස් කරා මම. ආව කියන්නේ මොකද ගයිස් අපි මේ? මෙන්න මේවා තුනකුත් තියෙනවා ඉතින්. දැන් මට අපි ප්ලේ කරන් යනවා. මේ හැප්පෙන එක මට පෙන්වන්න බෑ මචං. අමාරු ඉතින් ටිකක් ප්ලේ කරන්න මම. තාම හුරු නෑ ගත්ත ගමන් මේ ඔයාලට වීඩියෝ එකක් දාන්න. ඉතින් ඔයාලා කැමති අය මේක මගෙන් ඉල්ලන්න. හරි ඉතින් ඔන්න අපි තව තරඟයක් දිනුවා. අපි යන් දැන් මං ප්ලේ කරනවා දෙවනි එක. මේකේ අපිට රන් කාස් 150ක් හම්බ වෙනවා. අපි බලමු මේකෙත් කොහොම හරි එක වෙන. මේ මොකද බං මේ? වඳුරෙක්ගෙන් අපිට අඩෝ මැණික් එකක් ගන්න පුළුවන් නේද? දැන් මං ඉතින් මේ ගේම් එක. ඔයාලා ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අඩෝ ආවිච්චි තොට ඉඳ සැපද? ගොන් ආව. ආවට පුළුවන් දෙයක් ඔව් මාව අල්ලන්න. ආව කියන්නේ මොකෙද්ද මං කියන්නේ මොකෙද්ද? ආව කියන්නේ මොකෙද්ද? සෝරි මං ආව කියන්නේ මොකෙද්ද? මං කවුද? ආව කියන්නේ නිකන් නිකන් හාවෙක්. යෑම් ඉතින් ඩෙවිල් මචං. මේ බලන් ඉතින් අද සැපද තොපිට? උඩ ගිහිල්ලා මෙතන මට්ටක් කියලා යන්න හදපු උන්ට ලෙෆ්ට් එන්නම යන්න ඕන. හරි බං ඉතින් මේක සුපිරි ගේම් එකක්. කැමති අය තව ගේම්ස් ඉල්ලන්න මං ඒගොල්ලෝ ඉල්ලන ඒවා ගේන්න. ඉතින් අපි පොඩ්ඩක් මේක දිනු හරියට හරි ගයිස්. දැක්කනේ ගේම මං දිනු. හරි ඉතින් ඔන්න ඒකත් දිනුවා මං ෆස්ට්. තරු තුනක්ම හම්බ වෙනවා මට. අඩෝ ගයිස් තාම තියෙන මැණික් 13 කියන්නේ. අර කවුද යකෝ මං හප්පන් යන්නේ. ඉඳා. ඔන්න ඉතින් මේක ගයිස් අපිට තියෙන්නේ උපරිම බූස්ට් දාලා යන්න. මේක අපි කොහොම හරි දිනන්න ඕනේ. මේකේ තරු දෙකක් හරි ගන්න ඕනේ ගයිස්. හරි ඉතින් අපි ප්ලේ කරමු. හරි ඉතින් මචං. ඔන්න ඉතින් මේකේ නම් කොහොම හරි තරු දෙකක්ම ගන්න ඕනේ. තරු දෙකක් ගත්තොත් අපිට ඉස්සරහට යන්න පුළුවන්. හරි මචං ඉතින් අපි ප්ලේ කරමු. හරි ඉතින් මං දන්නේ නෑ මගෙන් මෙහෙම කොපි ගත්තේ කොහොමද කියලා. මං අර මැණික් ටිකක් දීලා බූස්ට් එකක් ගන්න පුළුවන් එකක් තිබ්බා. මං ඒක එබුවා. ඒක එබුවාම තමයි මේක ආවේ. හරි මචං ඉතින් අපි කඩාගෙන යමු. අම්මට සිරි වෙන මේකේ බූස්ට් දාන්න පුළුවන් ගයිස්. පේනවද හප්පන් යන්නේ මේ ඉස්සරහට මේකේ බූස්ට් එක ගොඩක් තියෙනවා ගයිස්. හරි හරි යන් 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 යමු යමු පෙරමුණ බලා. හරි යන් ගයිස්. ඔන්න ඉතින් මේ මැච් එකත් පැරදි. දුකයි ගයිස්. ඔයාලට තේරෙන්නේ නැති මං දැන් කට් කරා ආවේ. ඒක ගණන් ගන්න එපා. ඒක ඉතින් පැරදි. ඒකයි ගයිස්. හරි කමක් නෑ. ඔන්න ඉතින් අපි ආයෙත් යන්. යාමු යාමු පෙරමුණ බලා කඩාගෙන යමු ගයිස්. මේ ඔය ඉතින් ඊසි වැඩ. ඔන්න ඉතින් එළම මචං කඩාගෙන යනවා හම්බෝ ගයිස්. ඒ යන වේගෙට නම් බඩු ඉවරයි ඈ. අම්බෝ තප්පර 29යි, තප්පර 30යි, තප්පර 31යි, 32යි, 33යි ඉක්මනට යමන් යමන් යමන්. හරි ඉතින් ඔයාලත් මම මේ යන අතරේ තාමත් ලයික් කරලා නැත්තම් මොකද්ද මං ඉතින් ඔක අනිවාර්යෙන් ලයික් කරපල්ලා. සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. යේ! අඩෝ මං 44න් අඩෝ තරු දෙකක් හම්බුණා ගැම්මක් ගයිස්. මොකද්ද මං ඉතින් මම මොකද කියන්නේ? සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය සබ්ස්ක්‍රයිබ් කරන්න. නිකන් තියෙන ඕවනේ. බටන්ස් නේ බං. අපිට පොඩි සබ් එකක් දීපල්ලා. ඔන්න ඉතින් මචං අලුත් රෝඩ් එකක්. අපි බලමු මේ රෝඩ් එකේ. ඔන්න බලන්කෝ මගේ ටෙක්නොලොජිය. මේ පාර නම් මං ටෙක්නොලොජිය යූස් කරනවා ගයිස්. ඔන්න ඉතින් මම ටෙක්නොලොජිය යූස් කරන්නයි යන්නේ. හරි අපි යන්. අඩෝ මුන් මට පළවෙනිය වෙන්නම හම්බුණා. හරි අපි යන් බලන්න. ඔන්න බලමු මුන් ටෙක්නොලොජි එකෙන් පාස් කරන්න. අම්බෝ බූස්ට් එක. ඔන්න බලපන්. ටෙක්නොලොජිය. මේවා ඉතින් මොළ නෙමෙයි යකෝ, මොළ ගෙනාපු නැව්. ආපු මුහුදු හැදිච්ච පැලෑටි. දැක්කනේ ඉතින් ගැම්ම දැක්කනේ ෂෝට් කට්. මේවා ඉතින් මොළ නෙමෙයි, මොළ ගෙනාපු නැව්. නැව් ආපු මුහුදු වල තියෙන පැලෑටි. හරි ඉතින් මචං ඒවෙන් වැඩක් නෑ. උඹලා තාමත් ලයික් කරේ නැත්තම් ඕක ලයික් කරපල්ලා. සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරපල්ලා. ඔන්න බලන් තාත් ටෙක්නොලොජි එකක් කරන්න යන්නේ. අඩෝ සිරාවට අඩෝ අඩෝ අඩෝ. ඊ මොකද්ද වෙන්නේ? යමන් යමන් අඩෝ යමන් යකෝ. අරුන් ඉන්න කලින් යමන් ඒ යන් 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 හරියට හරි. ආයිත් එක ගයිස්. හැබැයි එතන මොකක් වුණාද කියලා මට හිතා ගන්න බෑ ගයිස්. හරි ඉතින් ඔන්න ඉතින් ඒකත් දිනුවා. හරි මචං. අදට වැඩේ ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරමු නැති සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් අදට වැඩේ ඉවරයි.